තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. විපස්සනා භාවනාව පිළිබඳව හඳුන්වා දීම තමයි මේ දේශනාවෙන් සිදු කරන්නේ. විදර්ශනාව එහෙම නැත්නම් විපස්සනාව කියන මේ වචනයන්හි අර්ථය මූලික වශයෙන්ම මේ දේශනාවෙන් පැහැදිලි කරන්න මා අපේක්ෂා කරන්නේ. පින්වතුනි, විදර්ශනා භාවනාව විදියට හඳුන්වන විපස්සනා භාවනාව විදියට හඳුන්වන මෙන්න මේ භාවනා ක්‍රමය පිළිබඳව ඔබ ඉතා හොඳ පැහැදිලි අවබෝධයක් ලබාගෙන තිබිය යුතුමයි. විශේෂයෙන්ම කර්මස්ථානයක් තුලින් මාර්ගඵල අවබෝධ කරගන්න ආකාරය, මාර්ගඵලයකට පැමිණෙන ආකාරය තේරුම් ගැනීමට නම් විදර්ශනාව එහෙම නැත්නම් මේ විපස්සනාව පිළිබඳව තමා හොඳ අවබෝධයක් ලබාගෙන තිබිය යුතුයි. ශ්‍රුතමය වශයෙන් ඔබ මේ විදර්ශනා භාවනා විපස්සනා භාවනා පිළිබඳව හොඳ අවබෝධයක් ලබාගෙන තිබිය යුතුයි. එවිට පමණයි කර්මස්ථානයක් තුළින් එහෙම නැත්නම් සාමාන්‍ය විහාරයේ භාවිතා වෙන භාවනාවත් තුළින් මාර්ගඵලයක් ලබන ආකාරය තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා මේ දේශනාව මනාව ශ්‍රවණය කරලා විපස්සනාව කියන්නේ කුමක්ද කියන කරුණ හොඳින් වටහා ගන්න. පින්වතුනි, විදර්ශනාව කියලා කියන්නේ සංස්කෘත වචනයක්. එහි පාලි වචනය තමයි විපස්සනා කියලා කියන්නේ. මෙන්න මේ වචනෙහි අර්ථය ඉතා හොඳින් වටහා ගත යුතුයි. ප්‍රථමයෙන්ම පින්වතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය පෙළ දහමේ සකස් වෙලා තිබෙන්නේ පාලි භාෂාවෙන් නිසා පාලි වචනයට මුල් තැන දීලා අපි මේ වචනේ අර්ථය පැහැදිලි කරගමු. විදර්ශනාව කියන ඒ වචනේ පාලි වචනේ තමයි විපස්සනා කියලා කියන්නේ. පින්වතුනි, වචනයක් තියෙනවා පස්සති කියලා. පාලි භාෂාවේ වචනයක් තියෙනවා පස්සති කියලා. මේ පස්සති කියන වචනේ තේරුම තමයි බලනවා කියන එක. එහෙම නැත්නම් දකිනවා කියන එක. මේ වචනයට වී කියන උපසර්ගය එකතු වෙලා විපස්සති කියලා වචනයක් තියෙනවා තව. එතකොට පස්සති කියලා කියන්නේ සාමාන්‍ය දැකීම. එතකොට විපස්සති කියන්නේ මේකට උපසර්ග පදයක් දාලා මේ විපස්සති විදිහට සකස් කරලා තියෙන්නේ අර සාමාන්‍ය දැකීමට සාමාන්‍ය දකින්නට වඩා වෙනස් ආකාරයෙන් දකින්නවා කියන අර්ථය ගෙන දෙන්න තමයි මේ විපස්සති කියන වචනය භාවිතා කරන්නේ. අත් වශයෙන්ම සාමාන්‍ය ව්‍යවහාරයේදී එහි අර්ථය සඳහන් වෙන්නේ විශේෂයෙන් දකින්නවා කියන එක. ඒ වචනේ හරි. දැන් පස්සති කියන්නේ සාමාන්‍ය දැකීම, විපස්සති කියන්නේ විශේෂයෙන් දකින්නවා කියන එක. නමුත් අපි තේරුම් ගන්න ඕනේ මොන වගේ විශේෂයකින්ද මේ දකින්න කියලා කියන්නේ. එතකොට විපස්සති කියන්නේ ක්‍රියාපදයක්. ඒ නාමය විපස්සනා විදිහට හඳුන්වනවා. එතකොට විදර්ශනා විපස්සනා කියන පදයන් හැදිලා තියෙනවා ඒ විදිහට. පින්තුනි, සාමාන්‍යයෙන් දකින්නවා කියලා කියන්නේ මොන වගේ දෙයක්ද? අපි උදාහරණයක් විදිහට ගත්තොත් කාන්තාරයක මිරිගුව කාන්තාරයක් මැදදී තිරිසන් සතෙක් මිරිගුවක් දැක්කහම ඒ සතා කල්පනා කරන්නේ මේක ජල තටාකයක්, මේක වතුර පාරක්. ඒ නිසා මම මේ වතුර සොයාගෙන යන්න ඕනි කියලා, ඒ දෙසට යන්න ඕනි කියලා මේ තිරිසන් සතා ඒ ජලය එකතු වෙලා වගේ තියෙන තැනට ඒ කරා යනවා. ඉතින් ඒ තිරිසන් සතා වෙහෙසටපත් වෙන විතරයි වතුරක් හම්බ වෙන්නේ නැහැ. ඔය දර්ශනයේම මිනිස්සෙක් දැක්කොත් ඒ මිනිසයා කල්පනා කරනවා මේ කාන්තාරේ මේ වෙලාවේ ඔය වැලි අතර මේ විදිහට වතුර එකතු වෙලා තියෙන විදිහක් ඇත්තේ නැහැ මේ කාලේ. ඒ නිසා මේ ඈත වතුර වගේ පේන ඒකාන්තයෙන්ම මිරිගුවක් කියලා මිනිසයා වටහාගෙන ඔහු ඒ පිළිබඳ පැහැදිලි අවබෝධයක්, නිවැරදි අවබෝධයක්, සත්‍යවාදී වූ අවබෝධයක් ලබා ගන්නවා. මෙන්න මේ උපමාවෙන් අපි තේරුම් ගමු මොකද්ද මේ පස්සති විපස්සති කියන්නේ. දැන් අර පස්සති කියන ස්වභාවය තියෙන දේ ඒ ආකාරයෙන්ම ග්‍රහණය කරගන්නවා කියන එක. ඒක තිරිසන් සතෙක් ඒ තියෙන දර්ශනය ඔහුට පේන දේ ඇත්ත කියලා හිතුවා. ඒ විදිහටම ග්‍රහණය කරා. ඕක සාමාන්‍ය දැකීම. එතකොට දැන් අර මිනිස්සයා තිරිසන් සතාට වඩා ඒ පෙනුන දර්ශනයේ ඇත්ත වටහා ගත්තා.
ඒ සඳහා මනුෂ්‍යයා අතින් යෙදිච්ච දෙයක් තමයි පින්වතුනි නුවණ කියන එක. නුවණැස. එහෙම නැත්නම් අපිට පුළුවන් ප්‍රඥාඇස කියලා කියන්න. අර සාමාන්‍ය පේන දෙයට ඔහු ප්‍රඥාව මුසු කරලා ඒ පේන දේ ඇත්ත තේරුම් ගත්තා. මෙන්න මේක තමයි පින්වතුනි වෙනස. විපස්සති කියන්නේ එතකොට මොකද්ද? නුවණැසින් දකිනවා. යමක් නුවණැසින් දකිනවා, ප්‍රඥායසින් දකිනවා කියන එක තමයි ඒ සඳහන් වෙන්නේ. ඒතර විපස්සනා කියන්නේ මේ ප්‍රඥායසින් දැකීම. ඒතර විපස්සනා භාවනාව කියලා කියන්නේ ප්‍රඥායසින් දකින පුහුණුව. ප්‍රඥායසින් දකින්න කරන පුහුණුව. ඒක තමයි විපස්සනා භාවනාව කියලා කියන්නේ. භාවනාව කියන්නේ පුරුදු කරනවා කියන එකනේ. එතකොට විපස්සනා භාවනාව කියලා කියන්නේ ප්‍රඥාවෙන් යම් දෙයක් දැකීමට දරන ව්‍යායාමය. අපි මේ කරුණ තවත් පැහැදිලි කරගමු. දැන් කාන්තාරයක තියෙන මිරිගුවක් පිළිබඳව තිරිසන් සතෙක් සහ මිනිසෙක් දැක්ක ආකාරය තුලින් අපි වටහා ගත්තා මේ පස්සති විපස්සති කියන වචන දෙක. ඇත්තටම එතකොට බුද්ධ දේශනාවේ සඳහන් වෙන විපස්සනා භාවනාව එහෙම නැත්නම් මේ විදර්ශනා භාවනාව කියන එකේදීත් ඒ අර්ථයෙන්මද ඒ වචනේ එදිලා තියෙන්නේ කියන කරුණ අපි හොඳට තේරුම් ගන්න ඕන. පින්වතුනි ඒ සඳහා මේ බුද්ධ දේශනාවේ පරමාර්ථය පිළිබඳව අපි වටහා ගන්න ඕනි. ඊට අනුකූලව තමයි මේ භාවනා ක්‍රමයන්හි අවශ්‍යතාවය තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. පින්වතුනි බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයට පහළ වෙලා දේශනා කරේ මේ ජාති ජරා ව්‍යාධි මරණ කියන පීඩාකාරී සසරෙන් එතර වෙන්නනේ. සසර දුකින් එතර වෙන්න තමයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළේ. අපි ඉතින් කියනවා ඒකට නිවන් දකින්නවා කියලා කියනවා. සදාතනික සැනසීම ලබනවා කියලා කියනවා. කෙසේ නමුත් සිද්ධ වෙන්නේ සසර දුකින් අත මිදෙන එක. ජාති ජරා ව්‍යාධි මරණ ආදී දුක් කටයුතු ජාති ජරා ව්‍යාධි මරණ ආදී දුක් අත්දැකීම් තියෙන සසර ගමනේනේ. එතකොට සසර දුකින් අත මිදෙන්න නම් සසරෙන් එතර වෙන්න ඕනේ. සසර දායාද වෙන්නේ කුමක් නිසාද? ඉපදීම තියෙන නිසා. ඔබ දන්නවා ඉපදීම කියන ස්වභාවයේ තියෙන නිසා තමයි සසර ගමන සිද්ධ වෙන්නේ. ඉපදීම තමයි සසර දායාද කරලා දෙන්නේ. පින්වතුනි ඔබ හොඳින් අහලා තියෙනවා මේ තණ්හාව තමයි මේ දුක ඇති කරලා දෙන්නේ. ඔබ හොඳින් අහලා තියෙනවා ඉගෙනගෙන තියෙනවා තණ්හාව තමයි දුක් සියල්ල ජනිත කරන හේතුව විදියට. ඒක අපි ටිකක් වටහා ගන්නට ඕනි. තණ්හාව නිසා සිද්ධ වෙන්නේ මොකද්ද? තණ්හාව නිසා ඒ තුලින් පෝෂණය වෙන තව ධර්මතාවයක් තියෙනවා උපාදානය කියලා. උපාදානය කියන්නේ ග්‍රහණය වීම කියන එක. තණ්හාව වැඩිවීමට අනුකූලව උපාදානය වැඩි වෙනවා. උදාහරණයක් ගත්තොත් උපමාවක් ගත්තොත් ලී කෑලි දෙකක් එකින් එකට ඇතිල්ලුවොත් ඒ ලී කෑලි දෙක රත් වෙනවනේ ඇතිලෙන නිසා. අර ගිනි ගාන දන්න කියලා අපි සඳහන් කරන්නේ සමහර අවස්ථාවල. අතීතයේ මිනිස්සු ලී කෑලි දෙකක් අතුල්ලා ගින්දර ගත්තා කියනවා. මොකද ඒ ලී කෑලි දෙක අතුල්ලනකොට රත් වෙනවා. පින්වතුනි ඔය ලී කෑලි දෙක එකින් එකට ගැටෙන ශීඝ්‍රතාවය වැඩි වෙනකොට ඊට අනුකූලව තමයි උෂ්ණත්වය වැඩි වෙන්නේ. ඒ කියන්නේ ලී කෑලි දෙක ඉක්මනට අතුල්ලනකොට එහි උෂ්ණත්වය වැඩි වෙනවා බොහොම වේගෙන්. අතුල්ලන එක වේගය අඩු කරොත් උෂ්ණත්වය අඩු වෙනවා. මෙන්න මේ වගේ තණ්හාව යම් ආකාරයකින් වැඩි වෙනවද ඊට සාපේක්ෂව උපාදානයත් දියුණු වෙනවා වැඩි වෙනවා. තණ්හාව අඩු තැනදී උපාදානයත් අඩුයි. ඉතින් ඒ කියන්නේ මේ තණ්හාව විසින් ඊට අනුරූපව පෝෂණය කරන ඒ ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතාවයක් තියෙනවා සිතේ උපාදානය කියලා. මේ උපාදානය නිසා ඊළඟට ජනිත වෙන දෙයක් තියෙනවා පින්වතුනි භවය කියලා. උපාදානය නිසා තමයි භවය තැනෙන්නේ. භවය කියලා කියන්නේ විපාක පිණිස කර්ම සැකසීම. කර්ම විපාක දෙනකොට විපාක වශයෙන් ඉපදීම කියන දේ සිද්ධ වෙනවා. විපාක වශයෙන් ඉපදුන සත්වයාගේ සැප දුකත් කර්ම විසින් තීරණය කරනවා. ඒතකොට උප්පත්ති භව කර්ම භව කියලා යෙදෙන්නේ ඒ ආකාරයෙන්.
එතකොට දැන් ඒ භවයේ එක ස්වභාවයක් තමයි ඉපදීම ඇති කරලා දෙනවා කියන එක. එහෙනම් මේ භවය තුලින් ඔන්න ඉපදීම ඇති වෙනවා. අන්න එතනින් තමයි එනං සසර දුක පටන් ගන්නෙ. සියලු දුක් අත්දැකීම් ලැබෙන්නේ. මනුෂ්‍ය ලෝකයේ ඉපදුනොත් මනුෂ්‍ය ලෝකයේ තියෙන අත්දැකීම් ටික ලැබෙනවා. තිරිසන් ලෝකයේ ඉපදුනොත් එහි අත්දැකීම් ලැබෙනවා. දෙවිය බ්‍රහ්ම තලයන් ඉපදුනොත් එහි අත්දැකීම් ලැබෙනවා. ඉතින් ඔය ආකාරයෙන් තමයි මේ සසර දුක කියන දේ පටන් ගන්නෙ. යම් හේකින් පින්වතුනි තණ්හාව නිරුද්ධ වුණොත් නැති වුණොත් උපාදානය නිරුද්ධ වෙනවා. නැති වෙනවා. උපාදානය නැතිකොට භවය කියලා දෙයක් පැනවෙන්නේ නැහැ. භවයක් නැහැ. භවයක් නැත්තම් උපතක් නැහැ. උපතක් නැත්තම් සසරක් නැහැ. එහෙමනම් පින්වතුනි තණ්හාවට පහර එල්ල කරොත් ඊට අනුරූපව පින්වතුනි උපාදානයෙන් වැය වෙලා ඊට අනුරූපව භවය දුර්වල වෙලා ඊට අනුරූපව උපත දුර්වල වෙනවා. දැන් ඔබ අහලා තියෙනවා මම ඊට කලින් පවත්වලා තියෙනවා මේ දේශනා සෝතාපන්න වෙනකොට තණ්හාව යම් ප්‍රමාණයකට ප්‍රහීන වෙනවා. ඊට අනුරූප උපාදානය ප්‍රහීන වෙනවා. ඊට අනුරූපව භවය දුර්වල වෙනවා ප්‍රහීන වෙනවා. ඊට අනුරූප උපත සීමා වෙනවා. ඒ නිසා තමයි කියන්නේ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයාට උපරිම ජීවිත 7යි. භව 7කට සීමා වෙන ඔහුගේ ජීවිත ගණන කියලා. තවත් කාරණාවක් එතනදී තේරුම් ගන්න. දැන් ඔබ අහලා තියෙන තුන් සංයෝජන ප්‍රහාණය කිරීම තමයි සෝතාපන්න වීම කියලා. එතරම්දි තණ්හා ප්‍රහාණය වීමක් ගැන කතා වෙන්නේ නැහැ. නමුත් හොඳින් වටහා ගන්න පින්වතුනි මේ ධර්මය සංයෝජන කියලා කිව්වත් තණ්හාව කිව්වත් සමානයි. සියලු සංයෝජන තණ්හාව කියන වචනෙන් එක් තනි වචනෙන් කියන්න පුළුවන්. තවත් කියන්න පුළුවන් අවිද්‍යාව කියලා. අවිද්‍යාව විසින් තමයි තණ්හාව පෝෂණය කරන්නේ. එතකොට අවිද්‍යාව තියෙන තැන තණ්හාව තියෙනවමයි. ඒ වගේම කියන්න පුළුවන් සකල ක්ලේශයන් කියලා. සියලු කෙලෙස් ධර්මයන් තණ්හාව කියන තනි වචනයට ඇතුළත් වෙනවා. සංයෝජන විදිහට කිව්වත් සියලු කෙලෙස් කියලා කිව්වත් අවිද්‍යාව කිව්වත් තණ්හාව කිව්වත් මේ සියල්ලම එකම ස්වභාවයෙන් විස්තර කරන වචනයන්. එතකොට තණ්හාව කියලා අපි කියනකොට ඒ තුල සංයෝජන කියන දේ නියෝජනය වෙනවා. ඊළඟට කෙලෙස් කියන දේත් නියෝජනය වෙනවා. ඒ වගේම අවිද්‍යාවත් නියෝජනය වෙනවා. ඔබ ධර්මදේශනා ශ්‍රවණය කරනකොට දහම් කරුණු කියවනකොට ඔය අවබෝධය හිතේ තියාගෙන ධර්මය අධ්‍යයනය කරන්න. තණ්හාව කියන වචනේ මා ප්‍රකාශ කරන තැනදී සංයෝජනත් නියෝජනය වෙනවා. ඒක හොඳට මතක තියාගන්න. එතකොට ඒ අනුසාරයෙන් ඔබ තේරුම් ගන්න සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා සක්කාය දිට්ඨිය කියන ඊටා භයානක දෘෂ්ටිය ප්‍රහාණය කරනවා. සීලබ්බත පරාමාස විචිකිච්ඡා කියන අනිත් සංයෝජන දෙකත් ප්‍රහාණය කරන. ඒතර තුන් සංයෝජන ප්‍රහාණය වෙනකොට ඊට අනුරූපව තණ්හාව ප්‍රහාණය වෙලා තියෙනවා. ඊට අනුරූපව උපාදාන ප්‍රහාණය වෙනවා. භවය ප්‍රහාණය වෙනවා. ඊට අනුරූපව ජාතිය සීමා වෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ සසර දුකින් අත මිදීමේ වැඩපිළිවෙල සිද්ධ වෙන්නේ. එහෙමනම් පින්වතුනි අපි කුමන හෝ ව්‍යායාමයකින් තණ්හාවට ප්‍රහාරය එල්ල කරොත් තණ්හාවට පහර දුන්නොත් පින්වතුනි ඒක තමයි ක්‍රමය සසර දුකින් අත මිදෙන්න. ඒක තමයි මේ සසර දුකින් අත මිදෙන්න තියෙන ක්‍රමය. දැන් අපිට ඍජුවම භවය කියන ස්වභාවයට රැස්වලා තියෙන කර්ම වලට ප්‍රහාණය රැස්වලා තියෙන සකස් වෙලා තියෙන කර්ම වලට ප්‍රහාරය එල්ල කරනවා කියලා අපිට එහෙම දෙයක් කරන්න බෑ. උපාදානය කියන දෙයට ඍජුව ප්‍රහාරය එල්ල කරන්න බෑ. හැබැයි කරන්න පුළුවන් මේ තණ්හාවට ප්‍රහාරයක් එල්ල කරන්න පුළුවන්. තණ්හාව සමුච්ඡේද කරන්න, තණ්හාව ගෙවා දමන්න කටයුතු කරන්න පුළුවන්. පින්වතුනි ඒ සඳහා තියෙන ව්‍යායාමය තමයි මේ විපස්සනා භාවනාව කියලා කියන්නේ. ඇයි ඒ විදිහට විපස්සනා භාවනාව තණ්හාව ප්‍රහාණය කරන්න තියෙන වැඩපිළිවෙල කියලා කිව්වේ කියන කාරණාව ඔබට හොඳින් වැටහෙන්න දේශනා කීපයක් ශ්‍රවණය කරන්න සිද්ධ වෙයි. පින්වතුනි මේ විපස්සනාව එහෙම නැත්නම් විදර්ශනාව කියන මේ වචනේ තේරුම් ගන්නට ප්‍රායෝගික උදාහරණයක්, ඊටා තාත්වික උදාහරණයක් මා ඔබට පැහැදිලි කරන්නම්. ඒ අනුසාරයෙන් ඔබට වටහා ගන්න පුළුවන් වේවි තණ්හාව ප්‍රහාණය කිරීම සඳහා මේ විපස්සනාව උපයෝගී කරගන්නේ කොහොමද කියන කරුණ. පින්වතුනි අපි හිතමු යම්කිසි කෙනෙක් සභාවක් ඉදිරියට එනවා කතාවක් පවත්වන්න.
ඒ කෙනාව දැක්කට පස්සේ කෙනෙක් කියනවා මෙයා හරි ලස්සනයි කියලා. එතකොට තව කෙනෙක් කියන්න පුළුවන් මේ කෙනා නෑ ඒ තරම් ලස්සන නෑ කියලා කියන්න පුළුවන්. ඔය ලස්සනයි කිව්ව කෙනාටත් ලස්සන නෑ කිව්ව කෙනාටත් ඔය එකම අරමුණ නිසා තණ්හාව ජනිත වුණා. ඔබ දන්නවා තණ්හාව ආකාර තුනකින් තියෙනවා. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. කාම තණ්හා කියලා කියන්නේ යම්කිසි ආස්වාදයක් භුක්ති විඳිනකොට ඒ ආස්වාදයේ විඳින දේ කෙරෙහි සිත නැමිලා ඒ දෙසට යොමු වෙලා ඇලිලා ගැල්ලා තියෙන ස්වභාවය. ඒ ආස්වාදනීය අරමුණ වෙත ආසා කරන ස්වභාවය. භව තණ්හා කියලා කියන්නේ පින්වතුනි ආස්වාදනීය අරමුණ නැවත ප්‍රාර්ථනා කරන එක. මේක ලැබේවා කියලා. විභව තණ්හාව කියලා කියන්නේ තමන් අකමැති අරමුණක් නොලැබේවා කියලා පතන ස්වභාවය. තමන් අකමැති දෙයක් නොලැබීම දකින්න තියෙන ආසාව. ඔය තුන් ආකාරයෙන්ම එක්තරා ආශාවන් තුනක් තමයි. ඔබට කටුක අමීරි අත්දැකීමක් ලැබෙනකොට මේක මට එපා කියලා ප්‍රතික්ෂේප කරනවා නම් ඒකේ නොපැවැත්මට කැමැති වෙනවා නම් පින්වතුනි ඒක තණ්හාව. එතකොට යම් කිසි ඔය පුද්ගලයෙක් දැක්කහම කෙනෙක්ට කාම තණ්හාව ජනිත වෙන්න පුළුවන්, භව තණ්හාව ජනිත වෙන්න පුළුවන්, විභව තණ්හාව ජනිත වෙන්න පුළුවන්. අපි හිතමු ඔන්න කෙනෙක් ලස්සනයි කියලා කිව්වා. ඒ කෙනා තුල කාම තණ්හාව ජනිත වෙනවා, භව තණ්හාව ජනිත වෙනවා. තව කෙනෙක් ඉන්න පුළුවන් ප්‍රඥා සංප්‍රයුක්තව ඒ රූපේ දිහා බලපු. ඒ කියන්නේ ඔන්න දැන් ධර්මයේ දන්න ජීවිත අවබෝධයක් තියෙන යම්කිසි කෙනෙක් ওই රූපේ දිහා බැලුවට පස්සේ ඔහුට පේනවා ලස්සනයි කියලා. කල්පනා කරන ඔහු මේ ලස්සන කියන දේ තියෙන්නේ බාහිර හැමේ, බාහිර ඔපයක් විදිහට. ඇඳන් ඉන්න ඇඳුමේ. එහෙම තමයි මේ ලස්සන පේන්නේ. එතකොට මේ හැම කියන්නේ ඉතා බොහොම තුනී දෙයක්. ඇඳුමක් කියලා කියන්නේ බොහොම තුනී දෙයක්. මේ ඇඳුමටත් හැමටත් ඇතුළාන්තයේ බොහෝ කොටස් තියෙනවා දකින්නත් අප්‍රසන්න. කවදාවත් දැකලා ලස්සනයි කියනවා තබා ඒ දෙස හැරිලවත් බලන්නේ නැති තර මේ අප්‍රසන්න දේවල් ගණනාව අප්‍රසන්න දේවල් මහ රාශියක් වහගෙන තමයි මේ හැම තියෙන්නේ. අර අපිතාම අප්‍රසන්න පිළිකුල් කවුරුත් පිළිගන්නේ නැති භයානක පෙනුමක් තියෙන බොහෝ කොටස් ප්‍රමාණයක් වහගෙන ඉන්න හැමත තමයි අපි ලස්සනයි කියන්නේ කියලා ඔන්න ඔහම සිතුවිල්ලක් ඇති කරගන්න පුළුවන්. ඒක යථාවාදීනේ. ඒක ඒ අරමුණේ සත්‍ය ස්වභාවයක්. කෙනෙකුගේ සිරුරේ තියෙන සත්‍ය ස්වභාවයක් ඒක. ඒක වැරදි දෙයක් නෙවෙයි. ඒක ඇත්තම දෙයක්. ඒතකොට සත්‍යවාදී දෙයක්. මෙන්න මේ විදිහට දකින්න එකට තමයි පින්වතුනි කියන්නේ විපස්සනාව කියලා. ඒ කියන්නේ ප්‍රඥා ඇසින් දකින්නවා කියන එක. අර කලින් කෙනා මෙයා ලස්සනයි කියලා හිතලා එතනින් එයා කාම තණ්හා, භව තණ්හා ආදී දේවල් හිතේ ජනිත කරගත්තේ. ඒක සාමාන්‍ය දැකීමක්. පස්සති එච්චරයි. එතකොට විපස්සති වෙන්නේ, විපස්සනා වෙන්නේ ප්‍රඥා ඇසින් දැකීමෙන්. දැන් බලන්න ඔය ප්‍රඥා ඇසින් දකිනකොට තණ්හාව ජනිත වෙයිද, හිත උපේක්ෂාවටපත් වෙයිද? මේකට ඇලෙන්න දෙයක්වත් නැහැ, මේකට ගැටෙන්න දෙයක්වත් නැහැ. මේක කිසිම හරයක් නැති කුණප කොටස් වල එකතුවක් කියලා තමයි අර ප්‍රඥා ඇසින් කෙනෙක්ගේ සිරුර දිහා බලනකොට පේන්නේ. ඒතර හිත උපේක්ෂාවටපත් වෙන්නේ. ඒතර කාම තණ්හාවකුත් නැහැ, භව තණ්හාවකුත් නැහැ, විභව තණ්හාවකුත් ඇති වෙන්නේ ඒ මානසිකාරය තුල. අන්න තණ්හාව දුර්වල වෙන තැනක්. ඒ තණ්හාව දුර්වල වෙන්නේ මොකක් නිසාද? අර විදර්ශනා ඇසින් අරමුණක් පරිහරණය කරනකොට. එහෙමනම් පින්තුනි ඔබට පැහැදිලි වෙන්න ඕන විශේෂයෙන් දැක්කොත් මොන විශේෂයෙන්ද? ප්‍රඥාව නම් වූ ගුණාංගයෙන් යුක්තව දැක්කොත්, ප්‍රඥා ඇසින් දැක්කොත් යම් අරමුණක් කෙරෙහි තියෙන තණ්හාව ගෙවෙනවා. එහෙනම් පින්තුනි තණ්හාව ගෙවා දමන ක්‍රමය තමයි ඒක. තණ්හාව ගෙවෙනකොට, තණ්හාව නිරුද්ධ වෙනකොට උපාදානිය ගෙවෙනවා, නිරුද්ධ වෙනවා. උපාදානය නිරුද්ධ වෙනකොට භවය නිරුද්ධ වෙනවා. භවය නිරුද්ධ වෙනකොට ඉපදීම, එහෙම නැත්නම් ජාතිය නිරුද්ධ වෙනවා. ජාතිය නිරුද්ධ වෙනකොට පින්වතුනි සසරට හිමිකමක් කියන්නේ නැති වෙනවා. සසරේ නැත්නම් සසර දුකටත් අයිති නැහැ. අන්න සසර දුකින් අත මිදෙනවා.
එහෙමනම් පින්වතුනි ඊටාම සරලව ඔබට මා මේ පැහැදිලි කරන්න යෙදුනේ විදර්ශනාව කියන්නේ විපස්සනාව කියන්නේ මොකක්ද? එහි අවශ්‍යතාවය කුමක්ද කියන මෙන්න මේ කරුණ. එතකොට දැන් ඔබ මතක තියාගන්න ඕනි මොකද්ද මේ විපස්සනා භාවනාව නැත්නම් විදර්ශනා භාවනාව කියන එක පිළිබඳව තණ්හාව ජනිත වෙන අරමුණක යථා ස්වභාවය දකින ව්‍යායාමය තමයි විපස්සනා භාවනාව කියලා කියන්නේ. තවත් ආකාරයකින් කියන්න පුළුවන් යම් අරමුණක් කෙරෙහි ප්‍රඥා ඇසින් දකින වැඩපිළිවෙලට තමයි විදර්ශනා භාවනාව කියලා කියන්නේ. එහෙනම් ඒ ඍජුවම තණ්හාව ප්‍රහාණය කරන්න, එහෙම නැත්නම් සංයෝජන ප්‍රහාණය කරන්න, එහෙම නැත්නම් අවිද්‍යාව ප්‍රහාණය කරන්න, එහෙමත් නැත්නම් සකල ක්ලේශයන් ප්‍රහාණය කරන්න ඍජුවම සම්බන්ධයි. එහෙමනම් පින්වතුනි ඔබට තේරෙන්න ඕනි දැන් වැටහෙන්නට ඕන විදර්ශනා මානසිකාරයක් පුරුදු කරන්නේ නැතුව නිවන් දකින්නවා කියන එක ප්‍රායෝගික වෙන්නේ නැහැ. පින්වතුනි ඔය විදර්ශනා මානසිකාරයට උපකාරී තවත් දෙයක් තමයි යෝනිසෝ මානසිකාරය කියලා කියන්නේ. ඒතර නුවණින් විමසලා බලනවා කියන එක තමයි යෝනිසෝ මානසිකාරය කියලා කියන්නේ. ඒකත් විදර්ශනාවට සම්බන්ධ වචනයක්. ඉතින් මේන් පසුව පවත්වන දේශනා තුලින් ඔබට විදර්ශනා භාවනාව පිළිබඳ මීටත් වඩා විස්තරාත්මකව ඒ වගේම න්‍යායාත්මකව කොහොමද වටහා ගන්න ඕන, ඒ වගේම විදර්ශනා භාවනාව කොහොමද ප්‍රායෝගිකව නියැලෙන්නේ කියන කරුණ පිළිබඳව දේශනා කීපයකින් පැහැදිලි කරන්න මා අපේක්ෂා කරනවා. මේත් සමග මේ දින අනිත් දේශනාවේ පින්වතුනි මේ විදර්ශනා භාවනාව පිළිබඳ තවත් කෙටි හැඳින්වීමක් කරන්න මා අපේක්ෂා කරනවා. ඉතින් ඒ තුලින් මේ විදර්ශනා භාවනා ක්‍රම පිළිබඳව අවබෝධ කරගන්නට, ඒ වගේම සසර දුකින් අත මිදෙන්නට අවශ්‍ය දහම් දැනුම දියුණු කරගන්නට මේ දේශනාව ඔබට උපකාරයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.